Elementor Pro එක null විදියට පාවිච්චි කරලා ඇති වෙලාද තියෙන්නේ. එහෙනම් ආයෙ null පාවිච්චි කරන්න ඕනේ නැහැ. මෙන්න ඒකට superior alternative එකක්. දැන්ම වීඩියෝ එක බලමු. ඊට කලින් like කරන්න, follow කරන්න, share කරන්න. හරි. ඉතින් අද මම කියා දෙන්න යන්නේ ඔයගලන්ට මෙන්න මේ Elementor Pro වෙනුවට ආපු අපිට මෙන්න මේ වගේ Pro elements ටික මේ විදිහටම ගන්න පුළුවන් විදිය Elementor free version එකත් එක්ක පාවිච්චි කරන්න පුළුවන් වෙනත් alternative එකක්. ඉතින් මේකේ නම තමයි Pro elements කියලා කියන්නේ. Google එකට ගියා Pro elements කියලා search කරා. ඒකේ එන පළවෙනිම link එක තියෙනවා proelements.org. අන්න එකට ගිහිල්ලා මෙන්න මේ plugin එක download කරගන්න. download කරගත්තට පස්සේ ඔයාලට තියෙන 3.4 MB වගේ ප්‍රමාණයේ මේ plugin එකක්. ඒක ඔයාට WordPress වලට upload කරන්න තියෙන. ඉතින් මම හිතනවා WordPress ගැන යම්කිසි දැනුමක් මේ විදිහට තියෙනවා කියලා Elementor Pro ගැන මේකක් ඒ කියන්නේ මේක හොයනවා කියන්නේ. ඉතින් එහෙම upload කළා ඔයා ඒක activate කරාට පස්සේ Elementor free version එකයි Elementor Pro version එක වෙනුවට මේ Pro Elements කියන version එකයි තිබ්බනම් අන්න ඔයාට මෙන්න මේ වගේ Elementor Pro එකේ තියෙන සියලුම දේවල් ටික ඔයාට හම්බෙනවා. ඉතින් මේකේ features වලට ගිහිල්ලා බලන්න ඔයාට ඊට අමතරව තව කිහිපයක්ම තියෙනවා. What's included එකේ ඔක්කොම ටික තියෙනවා. ඒ වගේම තමයි templates and template kits අයිති වෙන්නේ නැහැ. support එක අයිති වෙන්නේ නැහැ. අනිත් එක මේක GNU public license එක යටතේ දුවන එකක් හින්දා කිසිම ගැටලුවක් නැහැ. එහෙනම් support එකක් දෙන්න, follow පරක් දාන්න, තවත් මේ වගේ videos බලන්න අනිවාර්යෙන් මම subscribe කරලා තියාගන්න YouTube එකේ. එහෙනම් හැමෝටම සුබ දවසක්. Bye. Try to enjoy your life. They'll try to kick you while you're down.